අදත් ඉතින් සුපුරුදු පරිදි ආයුබෝවන් කියලා පිළිගන්නවා ඉඩෙට් ෂොප් LK වලට එකතු වෙන යාළුවෝ ඔක්කොම. ඉතින් මේ අදත් මම ඔයාලට ලේසියෙන් හදා ගන්න පුළුවන් ගොඩාක් වැදගත් වෙන උපකරණයක් හදා ගන්න පුළුවන් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඇත්තට මේක හරිය ලේසියෙන් හදා ගන්න පුළුවන්. ගෙදර ඔයාලා රොටි හදනකොට ඔයාලා රොටි හදා ගන්න අමාරුයි. ඒ හින්දා මේ මැෂින් එකෙන් ඔයාලට පුළුවන්. ඒ ඔයාලට ඕන කරනවා මේ වගේ පොඩි රෑලි කෑලි දෙකක් මේකට. මේ වගේ රවුන්ඩ් එකක් ඇඳ ගන්න ඕනේ ඉස්සෙල්ලා. මේ වගේ රවුන්ඩ් එකක් ඇඳගෙන මෙන්න මේ විදිහට මෙතනින් ඉඩක් තියලා ගන්න. මෙතන සරණේරු අල්ල ගන්න. මෙතන පොඩි ඉඩක් තියා ගන්නවා. එහෙනම් තමයි මම මේ විදිහට මෙන්න මේ විදිහට ඔයාලට මේ විදිහට මේව කරන්නේ. ඊට පස්සේ මේ විදිහට ඇඳ ගන්නවා. හරිම ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් ඔයාලට. පොඩි රෑලි කෑලි දෙකක් තමයි මේකට ඕන වෙන්නේ. හරිම ලේසි මේක සරලයි. මේ විදිහට ඇඳගෙන මම අඟල් ගණන් නම් දැම්මේ නැහැ. ඔයාලට හිතා ගන්න පුළුවන් මේකේ සාමාන්‍ය. ඊට පස්සේ මෙන්න මේ විදිහට රවුම කපා ගන්නවා. මේ වගේ ඩික්ස් එකක් තියෙනවා ලේසි. ඩික්ස් එකක් නැත්නම් ඔයාලට මේ විදිහට කපලා සෑන්ඩ් බ්‍රේකින් වගේ රවුම් කර ගන්නත් පුළුවන්. ඩික්ස් එකක් වගේ තියෙනවා. හරි ලේසියෙන් මේ රවුම කපා ගන්න පුළුවන්. ඔයාලට මේක කොටුවට උනත් හදා ගන්න පුළුවන්. මම ඉතින් රවුමට කැපුවා ලේසි වෙන්න. මේකට ඉතින් මැෂින් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට සාමාන්‍ය පොඩි මැෂින් එකක් තිබ්බනම් මේ වැඩේ කරගන්න ලේසි. ඔන්න ඔය විදිහට රවුන්ඩ් එකක් කපා ගන්න. රවුන්ඩ් එකේ විස්කම්බේ ඔයාලට සාමාන්‍ය තරමට ඔයාලට සාමාන්‍ය හිතා ගන්න පුළුවන්. ඉතින් විස්කම්බේ සාමාන්‍ය පිඟානකට වඩා පොඩි වෙන්න තියෙන ඕන විස්කම්බේ. ඔය විදිහට කැල් දෙකක් කපා ගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් මෙන්න මේ වගේ කැලක් ඕනේ පිටිපස්සට ලිවර් එක අල්ල ගන්න අපිට ඔය වගේ. ඔය ලිවර් එකක් අල්ලන හින්දා ලිවර් එකට ඔය වගේ පොඩි කැල් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. ඒකත් පොඩ්ඩක් ඔයාලට මේ සුමට කරගන්න පුළුවන් මේ ගයින්ඩර් එක ආධාරයෙන්. ඔය විදිහට සුමට කරගත්තාම ලස්සනයි. ෆිනිෂින් කරගන්න පුළුවන් ඔයාලට. ඔයාගේ දක්ෂතාවය අනුව මේක ෆිනිෂින් කරගන්න පුළුවන්. ඔය විදිහට. ඊට පස්සේ ඔයගේ සරණේරුවක් අවශ්‍ය වෙනවා අපිට. පොඩි සරණේරුවක්. සරණේරුවක් සාමාන්‍යයෙන් රුපියල් මේ දවස්වල නම් ගණන් රුපියල් 100ක් විතර වගේදී මේ වගේ සරණේරුවක් ගන්න පුළුවන්. මේ වගේ හොඳ සරණේරුවක් ගන්න අවශ්‍ය නැහැ. මම පිටතල සරණේරුවක් ගත්තේ. පිටතල සරණේරුවක් අවශ්‍ය නැහැ. සාමාන්‍ය යකඩ සරණේරුවක් තියෙනවා මේකට. ඒ වගේ සරණේරුවක් ගන්න පුළුවන්. වගේ හිල් තුනක් ඉඳගෙන ඒක ඔය විදිහට ඉඳගෙන ඔය විදිහට ස්ක්‍රූ ටික 6ක් දාලා ඔය දෙකම අල්ල ගන්න ඕනේ. ඔය විදිහට ස්ක්‍රූ 6ක් දාලා ඒක ඔය විදිහට ඕකට අල්ල ගන්නවා. ඔය විදිහට ඔයාලට මේ වගේ මැෂින් එකක් අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මේක ස්ක්‍රූ ක්ලීනර් එක ආධාරයෙන් උත් අද කරගන්න. ඔය විදිහට කරුණාම ඔය විදිහට තමයි තියෙන්නේ. සරණේරු එළියට අල්ලගන්න තරම තමයි හොඳ නැත්නම් වැහෙන්නේ නැති වෙනවා. ඊපස්සේ අර අපි හදාගත්තු ලිවර් එක අල්ලන කෑල්ල යට එකට අල්ල ගන්න ඕනේ අපි. යට කෑල්ලට. රවුමේ යට කෑල්ලට ඔය විදිහට ස්ක්‍රූ දෙකක් දාලා ඔය විදිහට අල්ල ගන්න. ඔය විදිහට ස්ක්‍රූ දෙකක් දාලා එක විදලා අල්ල ගන්නවා. ඒ වගේම තව මේ වගේ කුඩා කෑල්ලක් වාට අවශ්‍ය වෙනවා. උඩ රවුමේ මැදට අල්ලන්න. ඒක අර ලිවර් එකට තද වෙනකොට තමයි අර යටින් දාලා තියෙන එක සුමට වෙලා හැරිලා යන්නේ. ඉතින් ඒක අනිවාර්යෙන් තියෙන ඒ වගේ කෑල්ල. ඒක චූටි කෑල්ලකුත් ඔයා හදාගන්න. හරි දැන් අපි මේ විදිහට මේක විද ගන්නවා මේ විදිහට. ඔය විදිහට විද ගන්නවා. පස්සේ ඔය විදිහට ගම් පොඩ්ඩක් දාලා සාමාන්‍ය කෙන්ටික්ස් වගේ හොඳයි මේකට. මේකට ටිකක් හොඳ ඇන දෙකක් දාගන්න. මොකද මේකට ලොකු බරක් එන හින්දා
මේකට හොඳ ඇන දෙකක් දාලා ගම් ටිකක් අනිවාර්යෙන් දාගන්න තරමට හොඳයි. ඉතින් අදින් තද කරනකොට ගැලවෙන්න බලනවා. ඒ හින්දා මෙතෙන්ට ගම් ටිකක් දාගන්න. ඔය විදිහට ස්ක්‍රූ ටිකක් දාලා ඔය අල්ලගන්න. ඔය විදිහට ගම් පොඩ්ඩක් දාලා ඔයා දෙක තද කරගන්න. ඊපස්සේ ඔය විදිහට ඔතෙන් තියලා ස්ක්‍රූ දෙකක් දාලා අල්ලගන්න. මේකට බෝල්ට් ඇනයක් ඕන වෙනවා ඔයාට. ලිවර් එක අල්ලගන්න බෝල්ට් ඇනයක්. ඔන්න ඔතන ලිවර් එක දාගන්න බෝල්ට් ඇනයක් ඔයාට ඕන වෙනවා. සාමාන්‍ය පොඩි බෝල්ට් ඇනයක් ඔයාට ගන්න වෙනවා සාමාන්‍ය ටිකක් දිග. ඒක අර ගත්තු ලීයේ ප්‍රමාණයට වඩා කුඩා වුණා නම් ඇති. ඊට පස්සේ පොඩ්ඩක් විතර දික් වෙන්න බෑ. ෆුල් ත්‍රෙඩ් තියෙන සාමාන්‍ය කුඩා එකක් එතෙන් හයි කරගන්න. ඊපස්සේ ඔය විදිහට මේකත් ඉද ගන්නවා. ඊපස්සේ ඔතෙන්ට බෝල්ට් ඇනේ කොහොම දාලා ඔය ලිවර් එක ඔය විදිහට තද කරගන්න. ගොඩාක් හිරට දාන්නත් එපා. මේක හිර වුණාම කඩලා යන්න බලන හින්දා සාමාන්‍ය ලූස් වෙන්න තියාගන්න. නැත්නම් ඔය විදිහට හිර කරනකොට කඩලා යන්න බලනවා. ඊපස්සේ මේ කෑල්ල මේ වගේ මැදට ඔය විදිහට අල්ලගන්න. සාමාන්‍ය මැද වගේ හිටින විදිහට තද වෙලා බෙදිලා යන විදිහට බර බෙදිලා යන විදිහට ඔන්න ඔය විදිහට චුට්ටක් ඉස්සරහට හිටින්න. ඔන්න ඔය විදිහට ඒකටත් ගම් පොඩ්ඩක් දාලා ස්ක්‍රූ එකක් දෙකක් දාලා අල්ලගන්න. ඔය විදිහට ගම් පොඩ්ඩක් දාන්න. ඒකට ගම් පොඩ්ඩක් දාලා ඔය විදිහට අල්ලගන්න. ඊපස්සේ ඒකටත් ස්ක්‍රූ වෙන දෙකක් දාගන්න. ඔය වගේ ස්ක්‍රූ වෙන දෙකක් ඒකටත් දාගන්න. ඔයාලට වගේ මැෂින් එකක් අවශ්‍ය නැහැ. ස්ක්‍රූ පීන් එකකින් සාමාන්‍යයෙන් ඔක තද කරගන්න පුළුවන්. ඊපස්සේ ඔය විදිහට හදලා ඉවරනම ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් වෙලාවක් යන්නේ නැහැ මේකට. ඔය විදිහට තමයි තියෙන්නේ. ඔය විදිහට. ඊට පස්සේ ඔයාලට මේකට පුළුවන් උඩින් පාට කරගන්න මොන හරි සීලර් වගේ දෙයක් ආලේප කරලා වානිෂ් වගේ දෙයක් ගාලා මම මේක මේව කරගන්න. වානිෂ් වගේ දෙයක් ගාලා ඔය වගේ ෆිනිෂ් කරන්න ඉවරනම ඔය විදිහට තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපි හදාගත්තු ගුලිය ඔහොම තියලා ඔහොම තද කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසියෙන් තද කරලා පොඩ්ඩක් තද කරපුවා ඔන්න ඔය විදිහට ඉන්නදා වගේ අපි අතින් මේක කරන්න අවශ්‍ය නැහැ. ඔය විදිහට එහෙනම් බොහොම ස්තුතියි යාළුවනේ මගේ වීඩියෝ එක නරඹුවාට.